ඡන්දය අනිවාර්යෙන් හරි වෙලාවට තියන්නත් ඕන, ඡන්ද කරන්නත් ඕන, ඒක වෙනම කතාවක්. හැබැයි අපි මේ ආර්ථික අර්බුදයෙන් එළියට එන මේ මොහොතේ මේ ඡන්දයක් විශේෂයෙන් මේ වගේ ජාතික මැතිවරණයකට යන්නේ නැතුව පොදු එකඟතාවයකින් මේ වැඩසටහන ඉස්සරට යන්න තව අවුරුදු 3-4ක්වත් යන්න පුළුවන්කමක් මේ රටේ තියෙනවා නේද? මැචියුරිටි එකක් අපේ ආර්ථිකය නැවතත් ස්ථායීකරණය කරගන්න උත්සාහ කරලා යම් කිසි මට්ටමක මේක ස්ථායීකරණය කරගෙන තියෙනවා කියන එක අපිට පේනවා. අනික මේ ලංකාවේ හැමෝම ඉන්නේ හැමෝම ආර්ථික විශේෂඥයෝ, ලංකාවේ මිනිස්සු ජාති දෙක විශේෂඥයෝ, ක්‍රිකට් විශේෂඥයෝ, ආර්ථික විශේෂඥයෝ. මේ දැන් තියෙන ආර්ථික අර්බුදයේ තියෙනවානේ ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආර්ථික අර්බුදයේ මේක කියෝ ගන්න බෑ. ඒ නම කියලා ආර්ථික අර්බුදයේ නෑ, ඔහුනේ ජනාධිපති ඒ වෙලාවේ. ඔහු ජනාධිපති. එතකොට ඔහු අපි ඒ කඳවුරේ වුණත් ඒ හිටියත් අපි කියනවා ඒක ඔහුගේ කාලේ සිද්ධ වෙච්ච අර්බුදේ. ඊට කලින් මේ රටේ ප්‍රධාන මට්ටමේ ආර්ථික ඝාතන දෙකක් සිද්ධ වෙලා තියෙනවා. එකක් තමයි සිරිමාව බණ්ඩාරනායක අගමැතිනිය කාලේ කරපු ආර්ථික ඝාතන. වඩා වැටිතර තකාර්ථික නෝ වශයෙන් ඊට අවුරුදු දෙකකට කලින් දෙවැනි එක ජේ.ආර්. ජයවර්ධන කරපු ආර්ථික ඝාතනේ. කොහොම හරි අපට ඡන්ද දිනා ගන්න පුළුවන් වෙන්නේ අනිත් කෙනාගේ දෙයට වෙනස් දෙයක් කිව්ව. නමුත් වෙලා තින්දි හැමෝම බලය ගන්නනේ බලන් ඉන්නේ. ඒතකොට හිතනවා ඇයි ඉතින් එයාලට විතරක් බලය දීලා අපි පැත්තකට වෙලා ඉන්නේ, අපිත් බලය අරන් මොනා හරි කරමුකෝ. කඩා වැටුමකට බලින කොළ දෙනෙක් ඉන්නවා. අයිබෝන්, ඔබ මේ නරඹන්නේ සියනතරු YouTube නාලිකාව. අපේ කාලීන සංවාදය වැඩසටහනට අපි ඔබ ආදරෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්න හදන්නේ මේ කාලේ රටේ ලංකාවේ පුරවැසියෙක් විදිහට අපිට අතිශය වැදගත් වෙන මාතෘකාවක් ගැන. මේ මැතිවරණ වර්ෂයක් එළඹිලා තියෙන මේ මැතිවරණ වර්ෂයේ දේශපාලන වේදිකාවල නිරන්තරයෙන් කතා වෙන මාතෘකාවක් වේවි ආර්ථිකය කියන එක. ඒ නිසාම අපි හිතුවා අද අපේ කාලීන සංවාදයත් මේ ආර්ථිකය ගැන කතා කරන්න, නැත්තම් අපේ පර්ස් එකට පොකට් එකට මොකටද මොකද්ද වෙන්නේ ඉදිරියේදී කියන එක ගැන කතා කරන්න. ඉතින් ඒ වෙනුවෙනුයි අද අපේ කාලීන සංවාදයේ අපේ ආරාධිත මුත්තන් දෙපළට ආරාධනා කළේ. මාතෘකාව කියන්න කලින් ඇවිල්ලා ඉන්න දෙන්නව මතක් කරන්න, ඒ දෙන්න වඳුනලා දෙන්න. මගේ දකුණු පැත්තෙන් ඉන්න තරුණ දේශපාලඥයෙක්, එතකොට ගවේෂකයෙක් සහ දේශපාලන විචාරකයෙක් මිලින්ද රාජපක්ෂ මහත්මයා. අයිබෝන්. එතකොට තරුණ නීතිඥවරියක්, එතකොට ලිබරල් තරුණ ව්‍යාපාරයේ කැඳවුම්කාරිනී ඇය නාමිලි පණ්ඩිතයි. අයිබෝන්. මේ දෙන්නත් එක්ක අපි කතා කරන්න හදන මාතෘකාව, එම ගොඩාක් අපේ රටේ අයට තියෙන ප්‍රශ්නේ තමයි කොච්චර හම්බ කරත් අතේ සල්ලි නැහැ, මේ රටේ ජීවත් වෙන්න බෑ. ඇයි ඒ? මේ රටේ ආර්ථිකයේ අර්බුදයක තියෙන්නේ. කොච්චර හම්බ කරත් මදි, මේ රටේ ජීවත් වෙන්න විදිහක් නැහැ. ඒ හින්දා අපි රට යනවා. ගිහින් රට ගිහිල්ලා හම්බ කරලා එහෙම ජීවත් වෙනවා. ඒ වගේ තැන්වලට මිනිස්සු ඔළුව හදාගෙන තියෙන්නේ මේ වෙනකොට. මේ අපි ඉන්නේ මැතිවරණ වර්ෂයක. මැතිවරණ කීපයක් ගැන අපිට ඉඟිපල වෙලා තියෙනවා. ඉතින් මේ වගේ මැතිවරණයක් ලං වෙලා තියෙන කාලයක, මැතිවරණ වර්ෂයක අපි හිතුවා ආර්ථිකය ගැන කතා කරන්න. මොනවාද අපේ රටේ ආර්ථිකය මේ මැතිවරණ වර්ෂයේදී හැදෙන්න ඕන ක්‍රමේ, නැත්තම් අපේ රටේ ආර්ථිකය කොහොමද යන්න ඕනේ මිලින්ද? මම හිතන්නේ මැතිවරණ අවුරුද්දේ ආර්ථිකය හැදෙන්න ඕන කොහොමද කියන එක නෙමෙයි දැන් මේක මේ රටේ ප්‍රශ්නේ, ආර්ථික ප්‍රශ්නයක් බවට පත් වෙලා තියෙනවා. වැඩි දියුණු මිලින්ද දැන් මැතිවරණ වර්ෂයක් එනකොට ආර්ථිකය ගැන දේශපාලඥයෝ අපිට ගොඩක් හීන පෙන්නනවා. කතන්දර කියනවා නෑ නෑ මෙහෙමයි වෙලා තියෙන්නේ. මේ මොහ අවුරුද්දේ නම් ප්‍රධාන ප්‍රශ්නේ බවට පත් වෙන්නේ ආර්ථිකය. එක පිරිසක් කියයි අපි අහවල් ටික කරනවා කියලා, තව පිරිසක් කියයි අපි අහවල් ටික කරන්නේ නැහැ කියලා. එහෙම තමයි මේ අවුරුද්දේ මේ කතන්දරේ හැදෙන්න යන්නේ. ඒක දැන්ටමත් ඉතාල පැහැදිලිවම පේනවා. මේක කොච්චරද නරකද කියනෝ නම් මේ පාර නරක හෝ හොඳ දැන් පොදුවේ මට පේනවා මේ ආර්ථිකයේ කළ යුතුම දේවල් ටිකක් තියෙනවා. ඒ නිසා ඉතිහාසයේ අන් කවරදාකවත් නැති විදිහට ප්‍රධාන ධාරාවේ දේශපාලන පක්ෂවලට සිද්ධ වෙනවා මෙන්න මේ ටිකට නම් අපි එකඟ වෙන්න වෙනවා කියලා. එහෙම නොවුනොත් මේ ගමන ඉස්සරහට යන්න හම්බෙන්නේ නැහැ. හැබැයි ඒත් එහෙමනොත් අපි වේදිකාවේ වෙනස් වෙන්නේ කොහොමද? සජිත් ප්‍රේමදාස කොහොමද වෙනස් වෙන්නේ රනිල් වික්‍රමසිංහගේ? රනිල් වික්‍රමසිංහ කොහොමද වෙනස් වෙන්නේ අනුරු කුමාර දිසානායකගේ? ඒ වෙනස හදා ගන්න මට හිතෙනවා කැමැත්තෙන් හෝ අකමැත්තෙන් ඇත්තට හෝ බොරුවට මේ පාර වෙනස්කම් හදා ගැනීම සඳහාම ආර්ථිකයේ ඇතැම් විට කළ යුතු හොඳ දේවල් සමහරු නොකරින්න හදයි, ආර්ථිකය ගැන නොකළම යුතු දේවල් සමහරු කරන්න හදයි. ඒ වගේ මම හිතනවා විකාර රූපී අවස්ථාවක් නිර්මාණය වෙනවා. මට එක පැත්තකින් හිතනවා ඇත්තටම මේ ඡන්දේ අනිවාර්යෙන් හරි වෙලාවට තියන්නත් ඕන, ඡන්ද කරන්නත් ඕන, ඒක වෙනම කතාවක්. හැබැයි අපි මේ ආර්ථික අර්බුදයෙන් එළියට එන මේ මොහොතේ මේ ඡන්දයක් විශේෂයෙන් මේ වගේ ජාතික මැතිවරණයකට යන්නේ නැතුව පොදු එකඟතාවයකින් මේ වැඩසටහන ඉස්සරට යන්න තව අවුරුදු 3-4ක්වත් යන්න පුළුවන්කමක් මේ රටේ තියෙනවා. එහෙම මැචියුරිටි එකක්, එහෙම දේශපාලන එකඟතාවයක්, එහෙම දේශපාලන බුද්ධිමත්භාවයක් මේ රටේ, ඒක සුන්දර අවස්ථාවක්. ඉතින් එහෙම දේශපාලන ඡන්දෙපා දැම්ම
චන්ද එපා කියලන මේ මං කියන්නේ චන්ද තිබිය යුතුයි. නමුත් පොදු දේශපාලනිකඟතාවයකට එන්න එහෙම ඒවන සිහින කතා මේ රටේ දේශපාලඥයොත් එක්ක වෙලාවකට මට එහෙම හිතෙනවා. නමුත් එහෙම කරන්න පුළුවන් නම් නමුත් වෙලා තියෙනදී හැමෝම බලය ගන්නනේ බලන් ඉන්නේ. ඒතොර හිතනවා ඇයි ඉතින් එයාලට විතරක් බලය දීලා අපි පැත්තකට වෙලා ඉන්නේ අපිත් බලය අරන් මොනා හරි කරමුකෝ. අනික මේ ලංකාවේ හැමෝම ඉන්නේ හැමෝම ආර්ථික විශේෂඥයෝ. ලංකාවේ මිනිස්සු ජාති දෙක විශේෂඥයෝ. ක්‍රිකට් විශේෂඥයෝ ආර්ථික විශේෂඥයෝ. ඉතින් ඒ හින්දා මේක මං හිතන තරම් ලේසියෙන් කරන්න පුළුවන් වැඩක් නෙමෙයි කියලාත් මට හිතෙනවා. නාමිනී අපිට ගැලපෙන ආර්ථික ක්‍රමයක් අපි කොහොමද හදාගන්නේ? මෙහෙමයි ඉතින් මිරින්දත් කියනවා වගේ අපි කියන්නේ කන්සෙන්සස් කියන එක ඉතාමත් වැදගත්. හැබැයි අපි ඩිමොක්‍රසි ගැනත් අපි මේ වික කතා කරපු නිසා ඩිමොක්‍රසි එක ගැනත් ඉතාමත් ජනප්‍රිය කියමනක් තියෙනවා. ඩිමොක්‍රසි එකට කවදාවත් පොදු කන්සෙන්සස් එකක් පොදු එකඟතාවයක් සහ අවසානාත්මක එකඟතාවයක් කවදාවත් ඇති වෙන්නේ නැහැ. මොකද ඒකට විවිධ අදහස් තියෙනවා, විවිධ ආකාරයෙන් අර්ථකථනය කරනවා, විවිධ විදියට ඒක ඩිවලොප් වෙනවා, ඉවෝල්ව වෙනවා. ඒ වගේම තමයි ආර්ථික ප්‍රතිපත්තිය. අද ආර්ථික ප්‍රතිපත්තියට මේ දේවල් ඇතුළත් වෙන්න ඕන කියලා හිතන අපි තව කාලයක තුන මේ දේවල් ඇතුළත් වෙන්න ඕනේ නැහැ. සහ විවිධ කණ්ඩායම් විවිධ මේ දේශපාලන ව්‍යුහය තුළ සමාජය තුළ ඉන්න අය විවිධ අදහස් තියෙනවා රටේ ආර්ථ දැන් අපි කඩා වැටිච්ච රටක් ආර්ථිකම වශයෙන් මීට අවුරුදු දෙකකට කලින් දැන් අපිට පේනවා අපි යම් කිසි විදියකින් සාර්ථකව අපි අපේ ආර්ථිකය නැවතත් ස්ථායීකරණය කරගන්න උත්සාහ කරලා යම් කිසි මට්ටමක මේක ස්ථායීකරණය කරගෙන තියෙනවා කියන එක අපිට පේනවා. ඒක මම හිතන්නේ හැමෝම පොදුවේ එකඟ වෙනවා යම් කිසි ස්ථාවර භවකට ඇවිල්ලා තියෙනවා කියලා. ඉතින් මේක පවත්වගෙන යන්නේ කොහොමද කියන එක සම්බන්ධයෙන් විවිධ කණ්ඩායම් විවිධ මත ප්‍රකාශ කරනවා. ඉතින් එතෙන්දිත් මම හිතනවා ගොඩාක්ම දේශපාලනීකරණය කරලා මේක බලන්න ගියාම මිරින්දත් කිව්වා වගේ කොහොම හරි අපට ඡන්ද දිනා ගන්න පුළුවන් වෙන්නේ අනිත් කෙනාගේ දෙයට වෙනස් දෙයක් කිව්වොත්. නැත්නම් හැමෝම එක කියනෝ නම් කට්ටිය බෙදලා ඡන්ද දෙන්න ඕනේ නැහැ නේ. හැමෝම එක පක්ෂයකට ඡන්ද දෙනවනේ. ඒ නිසා කොහොම හරි අනිත් කෙනාගෙන් වෙනස් වෙන්න කියලා හිතලා තමයි මොකක් හරි මතයක් ඉදිරිපත් කරන්නේ. නමුත් මම විශ්වාස කරනවා මේ වෙලාවේ විශේෂයෙන්ම ඔයා කියන ඉඳ මැතිවරණ අවුරුද්දක් නිසා මේ අවුරුද්දේ අපි මොනවද ආර්ථිකමය වශයෙන් අපේ රටේ කරන්නේ කියන එක ඉතාමත් වැදගත්. එතෙන්දි මම හිතනවා වැදගත්ම දේ තමයි අපි ඉතාමත් තිරසාර මූල්‍යමය ප්‍රතිපත්තියක් රටේ ඇති කරගන්න එක. ඒකෙදි මහ බැංකුවේ ස්වාධීනතාවය ආරක්ෂා කරගෙන පවත්වගෙන යන එක. ගිය අවුරුද්ද 2023 ගෙනාපු මහ බැංකු පනත ඒක හරියට ලංකාවේ ක්‍රියාත්මක කරන එක සහ ඒ පනත ඇත්තටම මහ බැංකුවේ ස්වාධීනතාවයට ගොඩාක් උදව් වෙන පනතක්. ඒ නිසා ඒකේ තියෙන බලසම්පන්නභාවය අහිමි කරගන්න නැතුව ඒක ඒආකාරයෙන්ම පවත්වගෙන යන එක. ඒක තව තවත් හොඳ ඉම්ප්‍රූව් කරගන්න එක තමයි කරන්න ඕනේ එක පැත්තකින්. අනිත් පැත්තෙන් අපි දන්නවා අපේ රටේ එක්ස්පෝර්ට් කියන එක අපනයන කියන එක අපි ගොඩ දෙනෙක් කතා කරන්නේ අපනයන ආර්ථිකයක් හදන්න ඕනේ කියන එක. සර්විස් බේස් එකෙන් එහාට ගිහිලා මැනුෆැක්චර් බේස් එක කියන්නේ නිෂ්පාදන අපනයන රටේ හදන්න ඕනේ කියන එක මං හිතන්නේ එහෙම කියන ගොඩ දෙනෙක් දන්නේ නැහැ. 2000 වර්ෂයේ අපේ අපනයන තිබුණා දලදේශ නිෂ්පාදිතයෙන් 40%කට ආසන්න ප්‍රමාණයක්. 2022 වෙනකොට මං හිතන්නේ ඒක 20%ක වගේ තරමක තියෙන මං නිවැරදි නම් මං හිතන විදිහට ඒක ඒ මට්ටමට කඩා වැටිලා. කඩා වැටුණකට බලින ගොඩ දෙනෙක් ඉන්නවා අපනයන ආර්ථිකයක් නැහැ, මේ විදේශයන්ගෙන් අපි මේ ආනයනය කරනවා, අපේ රටේ සම්පත් දැන් අපිට හදාගන්න බෑ, නිෂ්පාදනය කරන්න බෑ. ඔතන නේ නාමිනී මිලින්ද දැන් ගොඩක් අය කියන්නේ මේ 71 තිබුණු ක්‍රමයේ දිගටම ආවනම් මේක හරි කියලා. ඇත්තටම හරිද එහෙම? නෑ මම කියන්නේ මේ රටේ ආර්ථිකය දැන් මේ දැන් තියෙන ආර්ථික අර්බුදේ තියෙනවනේ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමාගේ ආර්ථික අර්බුදේ මේක කියෝ ගන්න බෑ. ඒ නම කියලා ආර්ථික අර්බුදේ කියන්නේ. නෑ ඔහු ජනාධිපති වෙලාවේ. ඔහු ජනාධිපති. එතකොට ඔහු අපි ඒ කඳවුරේ වුණත් ඒ හිටියත් අපි කියනවා ඒක ඔහුගේ කාලේ සිද්ධ වෙච්ච අර්බුදේ. එතකොට මම කියනවා ඊට කලින් මේ රටේ ප්‍රධාන මට්ටමේ ආර්ථික ඝාතන දෙකක් සිද්ධ වෙලා තියෙනවා. එකක් තමයි සිරිමාව බණ්ඩාරනායක අගමැතිනිය කාලේ කරපු ආර්ථික ඝාතනය. කියන්නේ මේ රටට නොගැලපෙන අපි වගේ චූටි රටක මහා දැවැන්ත නිෂ්පාදන ආර්ථිකයක් කරන්න බැරි රටක අපි තෝරගන්න තිබේ. ඒ කියන්නේ මේක අපේ ජියෝග්‍රැෆිකල් ලොකේෂන් එක ජාත්‍යන්තර වෙළඳාමට අපි සම්බන්ධ වෙන්න තිබ අවස්ථාව නැති කරලා ඉතාම මේ මොකද්ද අපි එකට කියන්නේ ඉතාම මේ රුසියාව ඒ වෙලාවේ වැටෙමින් තිබ්බ විනාශුමින් වෙලා තිබ්බ ආර්ථික ක්‍රමයක් මෙහාට ගෙනල්ලා දාලා කරපු පළවෙනි ආර්ථික ඝාතනය. එක දෙවෙනි එක ජේ.ආර්. ජයවර්ධන කරපු ආර්ථික ඝාතනය. ජේ.ආර්. ජයවර්ධන විවෘත ආර්ථිකය හඳුන්වා දෙනවා කියලා කිසිසේත්ම විවෘත නොවන ආර්ථික ක්‍රම මොඩලයක් මේ රට හඳුන්වලා දුන්නා. ඒතකොට ආර්ථික
තමයි අර්බුදයට හේතුව. ඇත්තටම අර්බුදයට හේතුව වඩාත්ම සංවෘත ආර්ථික ක්‍රමයේ තියෙන අපිට වඩාත්ම සංවෘත. අපි වැහිච්ච ආර්ථිකයන් මේ රටේ ඇත්තටම මිනිහෙකුට බඩුවක් හදලා පිට රටකට යවන්න බෑ. වෙන රටක් එක්ක ෆ්‍රී ට්‍රේඩ් ඇග්‍රීමන්ට් එකක් නෑ මේ රටේ. නාමිනී කියනවා නිෂ්පාදන ආර්ථිකයක්. නෑ මම නාමිනී කියන්නේ නිෂ්පාදන ආර්ථිකයක් කරන්න අමාරුයි කියලා මම හිතන්නේ. අපි හැමදෙනාම චෝදනා කරන ඕගොල්ලෝ සමාජයට ගියොත් මේ වෙලාවේ රටේ ගුණදෙනෙක් කියන්නේ නිෂ්පාදන ආර්ථිකයක් හදාන ඕන අපේ රටේ නිෂ්පාදන ආර්ථිකය නැහැ කියන චෝදනාව එල්ල කරනවා. මට කියන්න අවශ්‍ය උනේ ඇත්ත. අපේ රටේ එක්ස්පෝර්ට් කියන එක අර 140 ඉඳන් 122 දක්වා 2022 වෙනකොට අඩු වෙලා 2000 ඉඳන් බලනකොට ප්‍රශ්නයක්. අපේ රටේ නිෂ්පාදන අපනයන සේවා පදනම් කරගත්ත එක්ස්පෝර්ට් තියෙන්න ඕනේ. ඒකට කවුරුවත් එපා කියන්නේ නැහැ. මමත් කියන්නේ මං හිතන විදිහට ගොඩ දෙනෙක් විශ්වාස කරන්න තියෙන්න ඕනේ. හැබැයි ඇයි අපනයන ආර්ථිකය කියන එක අපේ රටේ අඩු වෙලා තියෙන්නේ? හේතුව තමයි අපි ආනයන අනවශ්‍ය ලෙස පාලනය කරනවා. ඒ නිසා ඔබ මගේ මුලින් ඇහුවා ආර්ථිකය මේ මැතිවරණ අවුරුද්දේ මොන වගේ ආර්ථිකයද තියෙන්න ඕන. අපනයන කියන එක ප්‍රවර්ධනය කරන්න නම් අනිවාර්යයෙන්ම ආනයන මත තියෙන පාලනය නැති කරන්න ඕනේ. ඒකට කියන්නේ දෙපැත්තට යන පාරක්. ආනයන හරියට තිබුණොත් තමයි අපනයන වර්ධනය වෙන්නේ. දැන් එකම බලන්න ඕනේ ඇයි මේ ආනයන වලට මෙච්චර සීමා තියෙන්නේ කියලා. ආනයන වලට සීමා දාලා තියෙන්නේ දේශීය ආර්ථිකය ගොඩ ගන්න නෙමෙයි. එහෙම කියනවනේ ඒක බොරු කතාවක්. ආනයන වලට කියලා තින්නේ එහෙම නෙමෙයි. පිස්සු ආනයන සීමා කරන්නේ ලංකාවේ මේ බලය පවත්වාගෙන යන මුදලාලිලයි දේශපාලන කණ්ඩායමකු එකතු වෙලා එකක් ලයිසන් ඉෂූ කරන්න. මොනව හරි ගේන්න නම් ලයිසන් එක ඉෂූ කරන්න ඕන. ලයිසන් එක ඉෂූ කරන්න නම් අන්න ඒ කම්පැනියට හරි කාට හරි මේ ආනයන ගේන කට්ටියට අරමාත්‍යංශ වෙන්න පුළුවන්, මෙතන වෙන්න පුළුවන්, අතර නිලධාරීන්ට පගා දෙන්න ඕන, කොමිස් දෙන්න ඕන, සල්ලි දෙන්න ඕන. ඒගොල්ලෝ ව්‍යාපාරේ පාර්ට්නර්ස් බවට පත් කරගන්න. මේක තමයි ලංකාවේ තියෙන පළවෙනි ආනයන සම්බන්ධ ක්‍රයිසිස් එක. දෙවැනි එක ලංකාවේ ඉන්න ප්‍රධාන පෙළේ ව්‍යාපාරිකෝ පිරිසක් ඉන්නවා. ඒගොල්ලෝ ලංකාව ඇතුලේ බඩු හදලා අතිදැවෙන් අනවශ්‍ය ලාභයක් ලබනවා. ඒ ලාභේ පවත්වාගෙන යාම සඳහා ඒගොල්ලෝ පිටින් බඩු ගෙනෙන එක නවත්තලා තියෙනවා. ඇත්තටම මේ එහෙම නැතුව මේ දේශීය ආර්ථිකය ගොඩ ගන්නවත් රටේ මොකවත් රැක ගන්නවත් නෙමෙයි මේක කරන්නේ. මේක සුළු පිරිසක් යැපීම සඳහා ආනයන සීමා කරලා තියෙනවා. ආනයන සීමා කරලා තියෙන ඉඳ මොකද කරන්නේ? අපනයනය කරන්න හදන බඩුවල කොස්ට් එක ගොඩාක් උඩ ගිහිල්ලා තියෙනවා. ගිය සතියේ ලෝකේ තියෙන අංක 1 ඩේරි සමාගමක් ලංකාවේ චීස් ෆැක්ටරියක් බටර් කම්පැනියක් දාන එක පිළිබඳව සති දෙක තුනක අධ්‍යයනයක් කරා. ඒගොල්ලෝ මෙහෙට ගේන්න. හැබැයි මම ඊයේ කෝල් කරලා ආපම ඒගොල්ලෝ කිව්වා ඒගොල්ලෝ එක මැලේසියාවට ගෙනියන්න ඕන කියලා. ඇයි? ලංකාවේ බටර් හදන්න චීස් හදන්න යන වියදම හොඳ අමුද්‍රව්‍ය ගෙනලා මේකටම සීමා දාලා බඩු ගේන්න නම් ජනාධිපති කාර්යාලයෙන් මුදල් අමාත්‍යංශයෙන් අගම හැමතැනින්ම අවසර ගන්න ඕන. ඒක තමයි බිස්නස් එක. ඒක තමයි ලොකුම බිස්නස්. ඒකට මම ඕකට දෙයක් එකතු කරනවා නම් මම එකතු කරන්න කැමතියි. එකක් තමයි දැන් අපි කියනවනේ ආනයන සීමා කරාම වෙන එක දෙයක් තමයි අපේ රටේ ඉන්න දේශීය නිෂ්පාදකයෝ ඉන්නවනේ. ඒගොල්ලොන්ට තරගකාරීත්වයක් නැහැ. මොකද වෙන රටකින් කිසි දෙයක් මාකට් එකට එන්නේ නැහැ. මාකට් එකේ ඉන්නේ අපි විතරයි. ඒ නිසා අලුතෙන් හිතන්න අලුතෙන් දෙයක් හදන්න ඕනේ. ඒ නිසා ඒගොල්ලෝ මේ හැමදාම තමන් දන දේ හදලා කවදාවත් ග්ලෝබල් මාකට්ස් එකේ ඒගොල්ලන්ට තරඟ කරන්න බෑ. අපේ ප්‍රොඩක්ට් එක ග්ලෝබල් මාකට් එකට දාන්න. ආර්ථික අර්බුදයත් එක්ක අපි අහපු දේ තමයි මේ අනවශ්‍ය ආනයන දේ ආනයනය කරන්න ඕනේ. අනවශ්‍ය දේවල් මොනවද අනවශ්‍ය කියලා උදාහරණයක් ගත්තොත් එහෙම අපිට Apple ඕනේ නැහැ. මොකටද අපි Apple එකට වැඩි තියෙන ප්‍රශ්නේ? මට තියෙන ප්‍රශ්නේ අපි කොහොමද තීරණය කරන්නේ Apple ඕනේ නැහැ කියලා? Apple කන්න ඕන කෙනාට ඒ choice එක මාකට් එකේ තියෙනවා. දැන් කවුද තීරණය කරන්නේ? දැන් ඔය මටත් හැමදාම ප්‍රශ්නේ මේ ටික අත්‍යවශ්‍ය භාණ්ඩ ටික, මේ ටික අනවශ්‍ය භාණ්ඩ ටික, මේ ටික චුට්ටක් අත්‍යවශ්‍ය භාණ්ඩ. කවුද තීරණය කරන්නේ? කාටද තීරණය කිරීමේ බලය තියෙන්නේ? මුදල් අමාත්‍යංශ නිලධාරීන්ටද? නැත්නම් පාර්ලිමේන්තුවේ ඉන්න 3-4 දෙනෙකුටද? කාටද ඒ අයිතිය තියෙන්නේ? අද මේක තීරණය කරන්නේ නිලධාරීන් 4-5 දෙනෙක්. අර බහුතරයේ කැමැත්තවත් මුකුත් නෙමේ ප්‍රජාතන්ත්‍රවාදය. තනි තනි මිනිස්සුන්ට කැමති choice එකක් ගන්න තියෙන්න ඕනේ මාකට් එකේ බඩු. ඔන්න ඔහොම තමයි ප්‍රජාතන්ත්‍රවාදය ප්‍රැක්ටිකල් විදියට මේ කන්ටෙක්ස්ට් එක දාලා ඉන්නේ. ඒක කරන්න තරම් පුළුවන් රටක්ද මේක? ඇයි අපිට මොකද්ද අපිට ඇයි අපි imports මත මෙච්චර restrictions මෙච්චර බාහිර control කරන්න ඕනේ? නිදහසේ මේ වෙළඳ පොළට ක්‍රියාත්මක වෙන දෙනවා නම් විශේෂයෙන්ම මේ අපි කතා කරන මේ රටවල් අතර තියෙන මේ misunderstanding එක මේ රටවල් අපි විනාශ කරනවා සහ ලෝකේ වාසනාවකට අපි කිසිම යුද්ධයකට සම්බන්ධ වෙලා නැහැ. නමුත් මේ ලෝක යුද්ධවලටත් එක හේතුවක් තමයි international free trade කියන එක නැති එක. international free trade නැත්නම් අන්තර්ජාතික වෙළඳාම කියන එක හරියට තියෙනවා. කවදාවත් තමන්ගෙන් බඩු ගන්න මිනිහට තව කෙනෙක් ගහන්නේ නැහැ. එතකොට ඇත්තටම මේ සාමය ඇති කරන ප්‍රැක්ටිකල් අප්‍රෝච් තමයි මේවා. ෆ්‍රී ට්‍රේඩ් වගේ දේවල් නැතුව මේ සාමය ගැන මේ ඇත්තටම කන්වෙන්ෂන් සදාගෙන ඒජන්සීස් ඉන්ටර්නැෂනල් ඉන්ස්ට්‍රුමන්ට් සදාගෙන ඕගනයිසේෂන් සදන් කරනවටත් වඩා මං හිතන්නේ බොහොම ප්‍රැක්ටිකල් දෙයක් තමයි මෙන්න මේ වෙළඳ පොළ කියන එක නිදහසේ පවත්වාගන්නේ. ෆ්‍රී ට්‍රේඩ් වලට තියෙන බය අපේ රටේ තරම් ෆ්‍රී ට්‍රේඩ් ඇග්‍රීමන්ට් එකක් අද දැන් මේ වීඩියෝ කෑල්ල විතරක් දාලා බලන්න ෆ්‍රී ට්‍රේඩ් ඇග්‍රීමන්ට් සයින් කරන්න ඕන කියලා මේ රටේ උගත්ම මිනිස්සුන්ගේ ඉඳන්
නූගත්ම මිනිසු දක්වා හැමෝම විරුද්ධයි ෆ්‍රී ට්‍රේඩ් ඇග්‍රීමෙන්ට් අත්සන් කරනවට. කිසිම ලොජිකල් රීසනින් එකක් නැතුව අද බලන්ඩ ඉන්දියාව අපිට ළඟම තියෙන මාකට් එක මේ මාකට් එකට ටැප් කරොත් එහෙම මේ අද මේ කොළඹින් අනුරාධපුරයට එනකම් විතරයි අපේ මාකට් එක තියෙන්නේ. ඉන්දියාවේ ප්‍රාන්තයක් ටැප් කරගත්තොත් ඉන්දියාවේ ප්‍රාන්තයකට යවන්න පුළුවන් බඩු හදාගත්තොත් මගෙන් ඒක මත රටේ ව්‍යාපාරිකයන්ට කොච්චර ලොකු මාකට්. මේකේ හදන කාබනික එහෙම නැත්නම් වසවිස නැති ඇග්‍රිකල්චර් නිෂ්පාදන මේ කොළඹ හතට විතරනේ හදන්නේ. මේ මේ පොඩි මාකට් එකේ මේ සෙල්ලම දාන්නේ. මේක මෙතනින් එහා රටකට යවන්න බෑ. මොකද අපි කවුරුත් එක්ක ෆ්‍රී ට්‍රේඩ් ඇග්‍රීමෙන්ට් එකක්වත් නැහැ. ඉතින් කොහොමද අපි දිනුන රටකට යවන්නේ? මේක කියන දෙක නාමිනී කියන දේ මේ දෙකම එකතු කරාම මට හිතෙන්නේ මේ ලංකාවේ ආර්ථිකය පාලනය කරන්නේ මුදලාලිලා කීපදෙනෙක්. සී මට නම් මම ඒ කියන්නේ මන් දන්නේ නැහැ නාමිනී ටේක් ඕතර තේරෙනවද කියලා. කැම්පස් එකට යන කාලේ ඉඳන් මේ දේශපාලනය කරලා මේ සියලුම දෙනා එක ගනුදෙනු කරලා මට නම් ඒක ඉතාම හොඳට තේරෙනවා. ඇත්තටම මුදලාලිලා කීප දෙනෙක් විතර නෙමෙයි නිලධාරිනුත් කීප දෙනෙක් එකතු වෙලා මේක ඇත්තටම නිලධාරි මුදලාලිලායි දෙගොල්ලොම එකතු වෙලා මේක කරගෙන යනවා. දේශපාලකයෝ ඇවිල්ලා කරන්නේ මේ අවුරුදු 4කට 5කට සැරයක් පොඩ්ඩක් මේකේ తాවකාලිකව ඉඳලා යන එක තමයි කරන්නේ. මෙහෙමයි මම ඒකට නම් විරුද්ධ වෙනවා. හේතුව තමයි පැහැදිලිවම දැන් මේ මිලින්දල දේශපාලඥයෝ නිසා හරි දේශපාලන පක්ෂ නියෝජනය කරන නිසා හරි ඒගොල්ලෝ හැම වෙලාවෙම හරි කැමති දේශපාලඥයා මේවයින් අර ඇඩ් කරලා තියෙනවා. මන්දනේකට වචනේ ඉවත් කරලා ඒ කියන්නේ අපේ යතේ නම් කුණු නෑ මේක නිලධාරීන් සහ ව්‍යාපාරිකයෝ කිහිප දෙනෙක් කරගත්ත වැඩ. එතකොට මොකටද මිනිසු දැන් මිලින්දලම කෝන් ප්‍රජාතන්ත්‍රවාදී කියන්නේ බහුතරය කැමත බහුතරය වෙනුවෙන් වැඩ කරනවා. මිනිසු මේගොල්ලෝ පත් කරනවා. එහෙනම් මොනවටද මිනිසු පත් කරන්නේ? තමන් වෙනුවෙන් තමන්ගේ ආර්ථික අයිතිවාසිකම් වෙනුවෙන් තමන් බලයට පත් කරන ආණ්ඩුවකට වැඩ කරගන්න බැරි නම් මොනවටද දේශපාලඥයට බලය දෙන්නේ? මෙහෙමයි දේශපාලඥයෝ කියන්නේ මේකේ මේ සියල්ල මැජික් යෂ්ටියක් අතේ තියෙන මිනිසු జాතියක් නෙමෙයි දේශපාලඥයෝ කියලා කියන්නේ මේ වගේම සාමාන්‍ය මිනිසු జాතියක්. මිනිසු ජාතියේ පාර්ලිමේන්තුවටයි ව්‍යාපාරිකයයි නිලධාරියත් සාමාන්‍ය මිනිසු ජාතිය. සාමාන්‍ය මිනිසුන්ට ඒගොල්ලන්ට තියෙන බලය ඊට වඩා වැඩි නේ. දේශපාලනයේ තියෙන බලය. මොන බලයද තියෙන්නේ? දේශපාලනය අවුරුදු 5කට පත් වෙලා එනවා. ආපුවාම ඒගොල්ලන්ට තිබෙන යම්කිසි සීමිත බලය ඇතුලේ අවුරුදු 4 5 ඇතුළත මේ රටේ ඉන්න මිනිසුන්ගේ ටකරමෙන් ගම් ප්‍රශ්න බලන්න. අපේ රටේ දේශපාලන පක්ෂ 3/2ක බලයක් අරගෙන අපේ රටේ බලයට පත් වෙන්නේ. 3/2ක බලය කියන්නේ පාර්ලිමේන්තුව මිසක් රටේ නෙමෙයිනේ 3/2. එතකොට මිලින්ද ඔයා කියන්නේ 3/2ක බලය කියන්නේ පාර්ලිමේන්තුවේ ඔලු කියන 3/2. මේ රටේ දේශපාලඥයන්ට රටේ වැඩේ දෙකන්නේ. තමන් රටේ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාව අවශ්‍ය අවශ්‍ය විදිහට මං කියන්නේ මේ ඉතිහාසය පුරාම එක කිසියම් දේශපාලඥයන් ගැන කියනෝ නෙමෙයි. දැන් මේ ජනතාවටනේ මේ ඔක්කොම කරන්නේ මේ රටේ ජනතාවට. එතකොට ජනතා කේන්ද්‍රීය සංවර්ධනයකට යන්න මොකද්ද අපි කරන්න ඕනේ? මේ දේශපාලකයන් ඕන නිලධාරිනුත් ඕන මුදලාලිලා ඕන හැමෝම ඕන. ඇත්තට මේ මුදලාලිලා කියන එකත් නරක වචනයක් කරන්න හොඳ නැහැ. ඒකත් ලංකාවේ අපි ව්‍යාපාරිකයෝ කියමු. ඔව් ලංකාවේ කාලාන්තරයක් තිස්සේ හොඳ ව්‍යාපාරයක් කරන මිනිස්සු හොඳ ව්‍යවසායකයන්ව මුදලාලිලා බවට පත් කරලා ඒ මිනිස්සු නරක මිනිස්සු බවට පත් කරලා දෙන එකත් එක හේතුවක්. ගොඩාක් අයට ව්‍යවසායක වෙන්න උවමනාවක් නැතිකම. හොඳ මිනිහෙක් සල්ලි ටිකක් හම්බ කරනවා නම් ඌට කියන්නේ මුදලාලිලා මුන් සල්ලි අපේ සල්ලි ටිකක් සූරා කරනවා කියලා. ඒකත් වැරදි අදහසක්. ඒකේ ඒතර මම කිසිසේත්ම නැහැ. රටේ වැඩියම රැකියා අවස්ථා වැඩි කරලා මේ ආර්ථිකය මේ විදිහට තියෙන්න මේ වගේ රටවල ප්‍රධාන හේතුව ඔය කියන මුදලාලිලම තමයි. ඒගොල්ලෝ තමයි මිනිසුන්ට රස්සා දීලා ආර්ථිකය පවත්වාගෙන යන්නේ. ඒගොල්ලෝ තමයි මේ රටේ ඇත්තටම එකතකින් අපේ ජීවනාලිය ඉස්සරහට අරගෙන යන්නේ. හින්දා ඒගොල්ලෝ දිහා නරක දාසකින් බලන එකක් නෙමෙයි මේ කියන්නේ. හැබැයි ආර්ථිකය සම්බන්ධ ලංකාවේ මේ මෑත කාලීනව සිංහල භාෂාවෙන් උදාහරණ විදිහට ඇඩ්වකාට වගේ කට්ටිය මැදිහත් වෙලා කරපු සංවාද නිසා ආර්ථිකය පිළිබඳ හොඳ සාකච්ඡාවක් අවබෝධයක් අදහසක් ඇති වුණා මිසක් අයන්ති. මෙච්චරකල් ලංකාවේ දේශපාලන දේහය ඇතුලේ සංවාදේ ආර්ථිකය කියන එක කවදාවත් වැදගත් සංවාදයක් වෙලා තිබ්බේ නැහැ. වැදගත්කමක් තිබ්බනම් තිබ්බෙත් සරල දේවල්. ඒ කියන්නේ අපි සේරම විකුණනවා, එහෙම නැත්නම් අපි මුකුත් විකුණන්න දෙන්නේ නැහැ. ඒ වගේ ඉතාම ග්‍රාම්‍ය දේශපාලන සාකච්ඡාවක් මිසක් මේ දේශපාලන ආර්ථිකයේ පොඩි දේවල්. ඒ කියන්නේ ටැක්ස් උනත් මේ අරගලේ තියෙන කල් වෙලාවේ හැමෝම කිව්වා ටැක්ස් වැඩි කරන්න කියලා. දැන් සේරම කියනවා ටැක්ස් අඩු කරන්න කියලා. අන්න ඒ වගේ ඉතාම පුංචි තැනකින් අරගෙන රණ්ඩු වෙනවා මිසක් දේශපාලන ආර්ථිකය පිළිබඳ මේ රටේ හොඳ සංවාදයක් තිබෙම නැහැ කියන එකයි මගේ අදහස. දැන් තමයි මෙහෙම හරි කතා කරන්නේ. රටේ ආර්ථිකයට ජනතාව කොහොමද සම්බන්ධ කරගන්නේ? මේ ජනතා කේන්ද්‍රීය ආර්ථික ක්‍රමයක් කොහොමද අපි හදාගන්නේ? ඒක කිව්වාගේ ආර්ථිකය ගැන කතා කරු. නමුත් අපි තාම මේක ගමට හරියට ගිහිල්ලා නැහැ. මේක කොළඹ සාමාන්‍ය මධ්‍යම පන්ති ඉස්සරට ගොඩාක් එකතුලා මේක කතා කරනවා සහ ආයතන මේ
ගොඩක් අය දැන් උත්සාහ කරනවා ගම් බිම් මට්ටමට ඒක ඒවා හොඳ හොඳ තත්ත්වයක්. හැබැයි මිනිස්සු සහභාගී වෙන්න ඕන කියන එකට කලින් මම හිතන මිනිස්සු දැනුවත් වෙන්න ඕනේ. මොකද මිනිස්සුන්ට මිලින්ද කියන කතාව හරි මේ ආර්ථිකය ගැන ලොකු දැනුමක් නැහැ. ඒතර පළවෙනි දේ ඔයා මගෙන් ඇහුවොත් මොකද්ද මේ රටේ ආර්ථිකය සම්බන්ධයෙන් වෙන්න ඕන වෙනස්කම? මම හිතනවා අපේ බදු. බදු කියන එක අපේ රටේ තමයි මං හිතන්නේ අඩුම ටැක්ස් රෙවිනියු කියලා අඩුම ප්‍රමාණයක් එකතු වෙන්නේ අපේ රටේ 7.5%. මං දන්න විදිහට මම නිවැරදිනා, මට මතකේ නිවැරදිනා. එතකොට මේක 14 දක්වාවත් වැඩි වෙන්න ඕනේ. ඒකක් කරන්න ඕන එක වෙනසක්. ඒතර හොඳ ටැක්ස් ඇඩ්මිනිස්ට්‍රේටිව් සිස්ටම් එකක්, හොඳ ටැක්ස් ඇඩ්මිනිස්ට්‍රේටිව් ලෝ එකක් රටට හදන්න ඕනේ. ඒකක් හරිද? ඊට පස්සේ බදු අය කිරීමේ ඒ අර බ්‍රෝඩ් බදු දැල පුළුල් කරන්න පුළුල් කරන්න ඕනේ. බදු අය කරන ප්‍රමාණය දැල පුළුල් කරන්න ඕනේ. ඒකක්. ඊළඟ දේ තමයි ඉතාමත් වැදගත් තමයි රාජ්‍ය මැදිහත් වෙලා කරන ව්‍යාපාර බිස්නස් ටික රජයේ පාලනයෙන් මුදාහැරලා ඒව කරන්න පුළුවන් ප්‍රයිවට් සෙක්ටරයකට දෙන්න ඕනේ. මොකද රටේ තියෙනවා රාජ්‍ය සතු ව්‍යවසාය 500ට වැඩි ප්‍රමාණයක්. හරිද? මෙතනින් 200 ගාණක්ම කමර්ෂල් බිස්නස්. ඒ කියන්නේ තනිකරම වාණිජමය අරමුණක් මත යන්නේ. ඒතර රජයක් ආණ්ඩුවක් තමන්ගේ තියෙන සීමිත සම්පත් මේ ව්‍යාපාරවලට දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද රජයේ මූලික දේ තමයි මෙන්න මේ රටට ඕන හොඳ ආර්ථික ප්‍රතිපත්තිය හදන එක. රටේ ජනතාව මේ ආර්ථික ප්‍රතිපත්තියකට දැනුවත් කරන එක. රටේ නීති ටික හරියට හදන එක. මේ ටික කරන්න තියෙන සීමිත සම්පත් තමන්ටත් එක්ස්පර්ටීස් නැති, තමන්ට ඒ තරම් සම්පත් නැති, තමන්ගේ ප්‍රාග්ධනයකට වියදම් කරලා නිකන් කාලනාස්ති කරන්න ඕනේ. ඒ ව්‍යාපාර ටික තමන්ගේ මුදාහැරලා ඉන්වෙස්ටර්ස්ව හොඳට අපි කියන්නේ ඉන්වෙස්ටර්ස්ව දිරිගන්නලා ආණ්ඩුව රෙගියුලේට් බවට පත් වෙනවා. දැන් තියෙන ප්‍රශ්න දැන් ඔය ඔක්කොම හැදුවා කියවකෝ. අපේ රටේ තියෙන ප්‍රශ්නයක් තමයි මේ ආර්ථික ප්‍රතිලාභ හරි මොන හරි සමානව හැම ජන කොටසකටම බෙදිලා යනවාද කියන එක. නෑ, ඒක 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 බලෙන් කරන්න පුළුවන් ප්‍රොජෙක්ට් එකක් නෙමෙයි. සහ සමානව බෙදෙන්න ඕනත් නැහැ. ඔව්, එහෙනම් බලෙන් ඒ කියන්නේ එහෙම සමාන ආර්ථික ප්‍රතිලාභ, ඒ කියන්නේ දැන් ආර්ථික ප්‍රතිලාභ මොකක්ද? ආර්ථික ප්‍රතිලාභ සියලු දෙනාට සමානව බෙදී යනවා කියලා කියන්නේ. ඒක හරිය අසාධාරණ. ඒ කියන්නේ මහන්සි වෙලා හම්බ කරන මිනිසුන්ගේ සේරම ටික මහන්සි වෙන්නේ නැති මිනිසුන්ටත් දෙන්න ඕන කියන එකද? එහෙම නැත්නම් හොඳ සාර්ථක ව්‍යාපාරයක් කරන මිනිහගේ ඒ මිනිහා හම්බ කරන ටික අසාර්ථක ව්‍යාපාර කරන මිනිහටත් ලැබෙන්න ඕන. මොකද්ද සමානාත්මතාවය කියලා කියන්නේ? එහෙම නැත්නම් අපි සමානාත්මතාවය කියලා අදහස් කරලා කියන්නේ සමාජයේ තව බොහෝ කාරණා නිසා පීඩනයට ලක් වෙලා ඉන්න, දරිද්‍රතාවයට ලක් වෙලා ඉන්න, එහෙම නැත්නම් ආර්ථික කටයුතු වලට සහභාගී වීමට හැකියාවක් නැති අයව ඒකෙන් ගොඩ ගන්න වැඩපිළිවෙලක් ගන්න එක. දැන් ඒකට ඔව්. ඒකට ඒක අනිවාර්යයෙන්ම රජයේ විතරක් නෙමෙයි හැමෝගෙම වගකීම. ඒක එහෙම නැතුව මේ ආර්ථික ප්‍රතිලාභ සමානව සියලුම දෙනාට බෙදී යන්න ඕන කියන එක ඇතුළෙම තියෙන්නේ. මම නම් කියන්නේ ඒක ඇතුළෙම තියෙන්නේ. මහන්සි වෙලා වැඩ කරන මිනිහත් හිතන්න පුළුවන්, මහන්සි වෙලා ව්‍යාපාරයක් කරන්න හදන මිනිහත් හිතන්න පුළුවන්, ව්‍යාපාරයකට ඉන්වෙස්ට් කරන්න හදන පිළිවෙලක් කරන්න පුළුවන්. මම මහන්සි වෙලා කරන වැඩේ වැඩි ප්‍රතිලාභ මට තියෙන්න ඕන. වැඩිපුර මහන්සි වෙන ව්‍යාපාරිකයන්ට වැඩිපුර ප්‍රතිලාභ තියෙන්න ඕන. වැඩිපුර ලාභ ලබන්න පුළුවන් මිනිස්සුන්ට වැඩිපුර ලාභ ලැබෙන්න තියෙන්න ඕන. ඉතින් එහෙම නැතුව මේක ඒ කරන සේට්ටමත් කෙලවලා අනිත් හැමෝටමත් මේක බෙදලා යන විදියක් හදන්න විදියක් නැහැ. හැබැයි ඒ වගේම අපි ඉඩ අවස්ථා ලබා දෙන්න ඕන රටේ හැමෝටම. මේවට හරි ඇක්සස් තියෙනවද? හැමෝටම ව්‍යාපාරයක් පටන් ගන්න පුළුවන්ද? හැමෝටම ඉගෙන ගන්න පුළුවන්ද? හැමෝටම Tamanට නිසි පරිදි සෞඛ්‍ය සේවාවන් ලබා ගන්න පුළුවන්ද? හැමෝටම හොඳ බස් එක ගමනක් යන්න පුළුවන්ද? හැමෝටම කරන්ට් එක තියෙනවද? හැමෝටම බොන්න අන්න එතනින් සමානාත්මතාවය ගැන කතා කරන එක වෙන එකක්. ඉතින් මං කියන්නේ මේක පුළුල් අදහසක්. නමුත් අපි මේ සීරම හැමෝටම බෙදලා දෙන්න බෑ. ඒක අපේ රටේ තියෙනවනේ නම්නි දැන් සහනාධාර. අපි දකින දේ තමයි සහනාධාර ගොඩක් තියෙනවා. දැන් බදු ගෙවන්න නැති අය කියනවා අපේ සල්ලි වලින් තමයි ජීවත් වෙන්නේ කියලා. සමහර බදු ගෙවන්න නැති අයත් කියනවා. තත්වයට ෂිෆ්ට් කරගන්න එක. ඒකත් අර කරන්න ඕන ආර්ථික ප්‍රතිසංස්කරණයක්. ඒ වෙනුවෙන් ෆෝකස් කරන්න ඕනේ. මම මිලින්ද කියපු කතාවට 100% ඇග්‍රී. එතකොට අපි මේ සබ්සිඩීස් කියන ඒවා දීලා මේ රටේ කාලාන්තරයක් තිස්සේ අවුරුදු 75ක් තිස්සේ තමයි එක හේතුවක් තමයි අපේ රටේ මෙච්චර ආර්ථික අවපාතයක් ඇති වෙන්න අවුරුදු ගාණක් තිස්සේ අපි මේ නිකන් ඉඳලා ඔය කියපු හැමෝටම වෙදා දීම හින්දා තමයි වෙදා දීම සහ ඔය රීඩිස්ට්‍රිබියුෂන් සහ ඔය අර ඔයා කියපු සමූහිකවාදී කියන්නේ හරිම භයානක බරපතල වචන දෙකක්. මේවයි තියෙන මිස්කන්සෙප්ෂන්ස් අපි අයින් කර ගන්න ඕනේ. මොකද සමූහිකවාදී වචනේ ලස්සන වචනයක් වෙන්න පුළුවන්. හැබැයි
එතනින් වෙන්නේ මේ සමූහයට දෙන එකෙන් වෙන්නේ මිනිස්සේ මහන්සි වෙලා තනියෙන් වැඩ කරන එක අධෛර්යයට පත් කරන එක නව නිපයුම් අධෛර්යයට පත් කරන එක මම ගොඩාක් මහන්සි වෙලා අලුතෙන් දෙයක් හොයාගන්න එක මම අලුතෙන් නිෂ්පාදනයක් කරන එක ඇයි මම කරන්නේ මට ඒකට ප්‍රතිලාභේ හම්බෙන්නේ නැත්තම් ඒ නිසා ඇත්තටම කරන්න ඕනේ පුද්ගලයා සවි බල ගන්න එක පුද්ගලවාදය තමයි එතන තියෙන්න ඕන දේ පුද්ගලයන්ට පුළුවන් තරම් ඊක්වල් ඔපචුනිටීස් දෙන්න ඕන කවුරු හරි මිනිස්සේ කමාරුවෙන් හම්බ කරන එක බෙදලා දෙන්න නෙමෙයි මිලිඳකගේ හැමෝටම equal opportunities access එක තමයි දෙන්න ඕනේ අනිත් වැදගත්ම දේ තමයි ඕකට අපි කියනවා non domination ඒක තමයි ප්‍රජාතන්ත්‍රවාදීන වැදගත්ම concept එකක් පුළුවන් තරම් අර government එක dominate අර අපි කියන්නේ පාලනයනේ කරන එක පුළුවන් තරම් අඩු කරන්න ඕනේ මිනිසුන්ගේ ජීවිතවලට මිනිසුන්ට ව්‍යාපාර කරන්න මිනිසුන්ට සම්ප ස්වාධීන වෙන්න මිනිසුන්ට business එකක් මේක මං කියන්නේ බිම් මට්ටමේ ඉන්න අපේ ව්‍යාපාරිකයෝ ගන්න ව්‍යවසායකයෝ ඒගොල්ලන්ට බිස්නස් එකක් රෙජිස්ටර් කරගන්න එක කොච්චර මාරුද ඒගොල්ලෝ මේ හැම වෙලේම ආර්ථික ප්‍රතිසංස්කරණ ගත්තම සමහරලාට අපේ රටේ අපි වගේම මිනිස්සු සමහරලාට හිතන්න පුළුවන් මේවා මේ ඉහළ පැලැන්තියේ ව්‍යාපාරිකයන්ට වාසසහගත විදිහට මේ ආර්ථික ප්‍රතිසංස්කරණ ටිකක් හදාගන්නවා කියලා. නමුත් ඒක ඇත්තටම මිත්‍යාවක්. මේ කතා කරන්නේ රටේ හැම මිනිස්සයටම තමන්ට දියුණු වෙන වැඩපිළිවෙලක් හදාගන්නේ කොහොමද කියලා ඒගොල්ලන්ට තියෙන බැරි එක බාධාව බිඳීම. දැන් මිලින්ද චීනය වගේ රටවල් ජනතාව පාදක කරගත්තු ආර්ථික ක්‍රමයක් තුලින් සහන සලසනවා. අපි ඒ ගැන පොඩ්ඩක් කතා කරන්න ඕනේ. නෑ නෑ සහන සලසනවා කියන එක ඒ කියන්නේ වෙල්ෆෙයා සිස්ටම් එක කියන එක අනිවාර්යයි. ඒ කියන්නේ ඇමරිකාවේ, කැනඩාවේ, චීනයේ, ඕන ඉන්දියාවේ. ඒ සහන කියලා මම වෙල්ෆෙයා විතරක් නෙවෙයි. වෙල්ෆෙයා සිස්ටම් එක අත්‍යවශ්‍ය සිස්ටම් එකක්. චීනයේ අද පවතින ආර්ථික මොඩලය දිහා අපි බැලුවොත් එමේ විචාරශීලීව බිස්නස් ආණ්ඩුවට අයිති වෙන්න පුළුවන්. හැබැයි අද 500 ෆෝචුන් කම්පැනිස් ගත්තොත් පළවෙනි 10 අතරම 3-4ක් තියෙනවානේ චීනේව. ඇයි ඒ? මොකද ඒවා දුවන්නේ සම්පූර්ණයෙන්ම පෞද්ගලික ව්‍යවසායන් විදිහට. ආණ්ඩුවේ කිසිම මැදිහත්වීමක් නැහැ ඒ ආයතන දුවන්න. ඒ ආයතන සම්පූර්ණයෙන්ම ජාත්‍යන්තර මල්ටි ජාතික කම්පැනි එකක් විදිහට දුවනවා. ලාභ ලබන තැන ආණ්ඩුව ඉන්න පුළුවන්. මුලින්ම ප්‍රාග්ධනය දාලා අයිතිය තියෙන තැන. ඒක ප්‍රශ්නයක් නැහැ. හැබැයි කිසිම මැදිහත්වීමක් නැහැ. මොකද මේක දුවන්නේ 100% වෘත්තීය වේදින් නිසා. එතකොට ඒ ලැබෙන ලාභය, ඒ ලැබෙන මුදල් ආණ්ඩුව ආයපාරක් ආයෝජනය කරලා තියෙනවා පාරවල් හදන්න, ඉන්වෙස්ට් කරන්න, නව ආයෝජන වෙනුවෙන් බිලියන ගණක් මිනිස්සු දුප්පත්කමෙන් එළියට ගන්න. අද ලෝකේ ඒගොල්ලෝ තමයි පවටි වලින් මුලින් එළියට ආපු රට. ඒක රටක්. ඒ පාඩම අද ඒගොල්ලෝ හැමෝටම කියනවා. ඒගොල්ලෝ දුප්පත්කමෙන් එළියට ආපු හින්දා ලෝකෙම දුප්පත්කමෙන් එළියට එන්න පුළුවන් වෙන ඉඩක් හැදිලා තියෙනවා. මොකද ඒගොල්ලෝ තමයි වැඩිම සෙනග ඉන්නේ. ඇත්තම චීන දිහා බලලා හැදෙනවා නම් අපිට තව ගොඩාක් දුර යන්න තියෙනවා. මොකද චීනේ මේ ආණ්ඩුව බිස්නස් කරන එකේ සම්පූර්ණයෙන්ම අයින් වෙලා අයිතිය තියෙන තැන් තියෙන්න පුළුවන්. හැබැයි බිස්නස් එක කරන වැඩේ බිස්නස් කරන්න පුළුවන් මිනිසුන්ට දීලා තියෙනවා. නෑ ජනතාව පාදක කරගත්තු ආර්ථික ක්‍රමයක් නේ තියෙන්නේ නාමිනි. ඔව් අපිට කියන්නේ කොහෙත් තියෙන ඕනෙම තමයි ලෝකෙ කොහෙත් තියෙන ඉතින් ජනතාව තමයි පාදක කරගෙන තියෙන්නේ. ජනතාව පාදක කර නොගැනීම තමයි අපේ රටේ ආර්ථිකයට එක හේතුවක් උනේ. ජනතාව පාදක කරගෙන තිබුණේ නැහැ. එක්තරා හැම වෙලේම ඇත්තට මේක නම් මම විශ්වාස කරන විදිහට අපේ රටේ කාටවත් ආර්ථිකය ගැන අවබෝධයක් තිබුණේ නැහැ කියලා මම විශ්වාස කරනවා. මේ නීති සම්පාදනය කරපු හැට ප්‍රතිපත්ති හදපුවට මකර මේ දේශපාලඥයෝ විතරක් නෙමෙයි සහ මෙන්න මේ බේසික් ගැන රටේ මිනිසුන්ට අවබෝධයක් තිබුණේ නැහැ. මොකද මිනිස්සු ඉල්ලන දේනේ රටක් දෙන්නේ. නේද මිනිසුන්ට ඕනයි කියන දේ තමයි රටක් දෙන්නේ. මිනිසුන්ට හැමදාම නිකං කාලෙ ඉන්න ඕනුණා නම් නිකං හැමදේම කරගන්න ඕනුණා නම් ඒක තමයි දීලා තියෙන්නේ. රජයේ රස්සා ඕනුණා නම් ඒ ටික තමයි දීලා තියෙන්නේ. ඒතර මිනිසු අද කියනෝනා නෑ අපි කැමති පෞද්ගලිකංශي හරි කමන්නේ රැකියා කරලා අපේ කැරිය ලැඩේකට රටක් ගාලා නගින්නත් පුළුවන් හොඳට හම්බ කරන්නත් පුළුවන්. තව ලෝකෙට ගොඩාක් එක්ස්පෝස් වෙනවනේ අපි ප්‍රයිවට් සෙක්ටර් එකේ වුණත් වැඩ කරනකොට. ඒකට මිනිස්සු රෙඩි නම් උදේ 8ට ගිහිලා 4ට ගෙදර එන්නේ නැතුව ඊටත් වඩා මහන්සියලා තව ටිකක් වෙලා ලෝකෙටත් විවෘත වෙලා තමන්ගේ ජීවිත වෙන විදියක මාර ආශාවාදයක් ලබන්න පුළුවන් අලුත් දේවල් කොච්චර තියෙනවද? ඒ කියන්නේ අන්කන්වෙන්ෂනල් ජොබ්ස් උනා. ඒවට මිනිස්සු රෙඩි නම් ඒ එතර නම් මිනිස්සු ඩිමාන්ඩ් කරන්නේ මම හිතන්නේ රටේ පොලිටිකල් ෆ්‍රේම්වර්ක් එක ඒ choices දෙයි. මෙච්චර කාලේ choices තිබුණේ නැහැ. තිබ්බේ දෙකයි. එක්කෝ රජ එක්කෝ කැම්පස් අවුට් කරනවා රජ රස්සාවකට යනවා. එක්කෝ කැම්පස් යන්නේ එක්කෝ යම්කිසි අධ්‍යාපන සුසුකම් ප්‍රමාණයක් පාසලෙන් මේව කරනවා. ඊළඟ ඡන්දයට ඡන්දය අරමුණු කරගෙන රජ රස්සා ගොන්නක් එක එක කණ්ඩායම් කඩලා දෙනවා. 8 පාස් 10 පාස් කැම්පස් උපාධි පාස්. දැන් ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ තියෙන්නේ. දැන් මේ මැතිවරණ වර්ෂයක ඉන්නේ. දැන් මැතිවරණ වර්ෂයේදී මිලින්ද අනිවාර්යයෙන්ම අපිට ආපහු අතෙන්ට දැන් නාමිනී කියපු තැනට යන්න ඉඩ කඩ තියෙනවා. අපිට ඡන්දෙ දුන්නත් අපේ රස්සාවක් දෙන්නම් අපිට ඡන්දෙ දුන්නොතින් අපි බාර් ලයිසන් එකක් දෙන්නම් කියන හැනට යනවනේ අපේ දේශපාලනේ හැදිලා තියෙන්නේ එහෙම. ඉතින් මැතිවරණ වර්ෂයේ අපි ආර්ථිකය ගැන කතා කරේ අපිට තව පොඩි වෙලාවක් දෙන්න පුළුවන් දෙන්නටම විනාඩියක් විතර දෙන්නම්
කියන්න මැතිවරණ වර්ෂයේ ලංකාවේ ආර්ථිකය මෙහෙමයි රටේ මිනිස්සු දැනගන්න ඕන මිනිස්සුන්ගේ හැටියට තමයි ගොඩාක් වෙලාවට පාලකයොත් නිර්මාණය වෙන්නේ. එහෙනම් මිනිස්සු කොහොමද මේකට වග වෙන්නේ? රජය වග කරවන්නේ. එහෙම නැත්නම් මිනිස්සු කොහොමද හරි දේ ඉල්ලන්නේ කියන එකත් රටක යහපැවැත්මට ඉතාම වැදගත්. එක දෙවෙනි එක මේ වෙලාවේ දේශපාලන බලය තියෙන අයට. මම බලය තියෙනවා කියලා කියන්නේ ආණ්ඩුව බලය නෙමෙයි. සජබි වේවා, UNP වේවා, JVP වේවා, SLPP වේවා දේශපාලන බලය තියෙන අයටත් අවසාන අවස්ථාව වගේ අවස්ථාවක් ලැබිලා තියෙනවා. ඕන්නම් ආර්ථිකය සම්බන්ධයෙන්වත් අඩුම ගානේ එකඟතාවයකට එන්න. එකඟතාවයකට ඇවිල්ලා අනිත් දේවල් වෙනුවෙන් රණ්ඩු වෙන ගමන් මේ වගේ ආර්ථිකය අපි අඩුම ගානේ ඊළඟ අවුරුදු 10 මෙහෙම කරමු කියලාත් පොඩි ව්‍යාපෘතියකට එන්න. නාමිනි එහෙම වෙයිද? මේ මම විශ්වාස කරන්නේ මිනිසුන්ගේ ඇතේ තමයි හැමදේම තියෙන්නේ. මිනිසුන් ළඟ තමයි බලය තියෙන්නේ. ඒ බලය තමයි අපි දීලා තියෙන්නේ. ඒතර කොයි කිව්වත් ලොකුම බලවන්තයා මිනිසු. මිනිසු යන්න කිව්වොත් පාලකයෙක්ට යන්න සිද්ධ වෙනවා කියලා අපි දැක්කා. හැබැයි අමතක කරන්න එපා අපේ රටේ මීට අවුරුදු දෙකකට කලින් දැන් උනේ මොකද්ද? ඒක මතක තියාගෙන ඊට පස්සේ අපි හැමෝම පොදු එකඟ වෙච්ච දේවල් ටිකක් තියෙනවා. අපි හැමෝම කිව්වා අනවශ්‍ය රජයට රජයේ සේවය නිසා ලොකු බරක් රජයට දෙන්න සිද්ධ වුණා. රජයට ගොඩාක් වියදම් කරන්න සිද්ධ වුණා. ඒව අමතක කරන්න බෑ. මිනිසු පිළිගත් එක එහෙම වුණා කියලා. ඒ කියන්නේ ඕවර් ස්ටාෆ්නේ අපේ රටේ ගොඩක් දේවල් රජයේ ආයතන ඒකක්. ඊළඟට අපි හැමෝම පිළිගත්ත අනවශ්‍ය ලෙස බදු කපා හැරීම නිසා අපේ රට මේ තත්ත්වයටපත් වුණා. ඒ නිසා බදු යම් කිසි විදියකින් වැඩි කරන්න සිද්ධ වෙනවා. එතකොට අමතක කරන්න එපා මේව සිද්ධ වෙන්නේ ඇයි. ඊට පස්සේ වෙන බිල් එකක් මවා ගන්න එපා. බදු වැඩි කරපු හින්දා මේ තත්ත්වය අපිට ජීවත් වෙන අමාරුයි. ඒ කැපකිරීම සිද්ධ කරන්න වෙනවා සමහර වෙලාවට. ඒ වගේම තමයි මහ බැංකුවේ ස්වාධීනතාවය. සමහරට දිනදා අපි ගෙදර උයන් පියන් කාල උදේ අවදි වැටෙද්දී අපිට හිතෙනවා මේ අපට අදාළයි කියලා. නමුත් ෆිස්කල් ඩොමිනන්ස් කියලා ෆිනොමිනා එකක් තියෙනවා. ඒ ෆිස්කල් ඩොමිනන්ස් එක හින්දා තමයි මහ බැංකුවට ප්‍රෙෂර් කරේ අර අපේ අර තියෙන හිඟ වහගන්න මුදල් අච්චු ගහන්න වගේ දේවල් කියලා. ඉතින් ඒව නැති වෙන තමයි මහ බැංකු පනත වගේ එකක් ඇවිල්ලා තියෙන්නේ. මං කියන්නේ මේව ගැන දැනුවත් වෙන්න. දැනුවත් වුණොත් තමයි ඒව සිද්ධ වෙනකොට මේක වැරදි කියලා රටේ මිනිස්සුන්ට තේරිලා ඕවා නවත්තන්න කියන්න පුළුවන් වෙන නිසා මං හිතන්නේ තමන් ලිටරේට් වෙන පුළුවන් තරම් තේරෙනවනේ සාමාන්‍ය ජනතාව විදිහට අපිට තියෙන ලොකු වගකීමක්. මේ මැතිවරණ වර්ෂයේ අපි අපේ බුද්ධිය පාවිච්චි කරන්න ඕනේ. සමහර වෙලාවට හදවතට මහල් වෙනවා අපි. එහෙම නැතුව තීරණ ගන්න ඕන කාලයක් තමයි මේලබිලා තියෙන. ඉතින් අපි ඔබට ආදරයෙන් ගෞරවයෙන් ඉල්ලීමක් කරනවා ඒ ගැන වැඩිපුර හිතන්න කියලා. ඉතින් අපේ වැඩසටහනෙන් අපේ කාලීන සංවාදයෙන් ඔබට ඒ වෙනුවෙන් තල්ලුවක් ලැබුණා නම් අපේ බලාපොරොත්තුව හරි. ස්තුතියි මිලින්ද රාජපක්ෂ. බොහොම ස්තුතියි. තරුණ දේශපාලඥයෙක්, එතකොට දේශපාලන විචාරකයෙක් එක පැත්තකින්, අවශ්‍යකෙක්, ඒ වගේම නාමිනි පණ්ඩිතගේ නීතිඥවරයා, ලිබර තරුණ ව්‍යාපාරයේ කැඳවුම්කාරී දෙන්නටම බොහොම ස්තුතියි මේ සංවාදය මේ තරම් හරවත් කරාට. එහෙමනම් අද දවසේ අපි සේනතුරු YouTube නාලිකාවේ මේ කාලීන සංවාදයේ මේ විදිහට නිමා කරනවා. තවත් දවසක මෙවන් වැදගත් කතා බහක් එක්ක ඔබ හමු වෙන බලාපොරොත්තු වෙයි. ඔබට සුවදායි හෙටත්.